Wakey, wakey! Get up out of bed! Get off your couch! Stop being on your phone! Stop playing video games! You're wasting time! We got games to make! We got money to make! We got bills to pay! So get up! Get up and stop wasting time! I'm fired up, baby! Woo! මේ තියෙන්නේ මගේ ජීවිතේ තියෙන හොඳම පුරුද්දක්. පුරුදු කිව්වහම හැමෝටම මොනවා හරි පුරුද්දක් තියෙනවා. හොඳට හිතලා බලන්නකෝ ඔයා උදේ පාන්දර නැගිට්ට වෙලේ ඉඳලා ඔයා වැඩට යනකන් හරි කරන පුරුදු ටික ඔයා දැන් ඒ පුරුදු ටික අවුරුදු ගාණක් තිස්සේ එකම විදිහට කරනව නේද? ඒ කියන්නේ අපි මොනවා හරි දෙයකට හුරු වුණොත් ඒක පුරුද්දක් විදිහට හැමදේම අපේ ඒ කියන්නේ ඔටෝ කෙරෙනවා. ඒ හින්දා මේ වගේ හොඳ පුරුද්දක් පුරුදු වුණොත් ඔයාගේ ජීවිතේට සෑහෙන වටිනවා. බලන්නකෝ උදේ පාන්දර නැගිටලා ෆෝන් එකක් අතට අරගෙන ඔබන්න නැතුව පුෂ් අප් ටිකක් ගහලා දවස පටන් ගත්තාම තියෙන ගැම්ම.